भवन सुबह दर्शनक मिनिसुन बहु देखियाविय एहत अदहस वलटत वचन वलटत लोके विनाश करानेट पुलुवन बव अमतक नोकरन्न एसित विल्लत समग अदत एकवानटाय आराधनय दवसे पुवत्पत समालोचनय सियत मोल पिटुव समगेन सुपुरुदु परिधि अदत् पुवत्पत् तोरतुरु गेनेन्ने ज्येष्ठ माध्यमवेदी बंदुल पद्म कुमार महता शुभ दर्शनक ओबट शुभ दर्शनक हर्षिणी मूल पिटुवे मूल अवधान मौपिम पुवत्पतटाय कैबिनेट मंडलय 86 ट नगी पसुपेल सनसन्न राज्य अमतिवरु देदेनेक नियोज्य अमतिवरु पस देनेक ईए पत् करनु लबुवा हिंदू कटयुतु वलट मुस्लिम अमति केनेक पत् करला क्रिस्तियानी कटयुतु वलट बौद्धेक पत् करला मे चोदनाव नगन्ने सुरेश वडिवेल मंत्री वरयाय रटे प्रश्न वेनुवट आंडुव तमंगे प्रश्न विसदा गन्नवा अनुराधा हेरत एम वार्ताव गेने एन्ने के शिवाजी लिंगमट संहिंदियाव अरहं कर्नल वरया इदिरिये हंडा वेटीम कोटिंटकल द्रोही कमाकलू व्यवस्था संपादक मंडलयात नुदन्ना अलुत व्यवस्थावक राजय रहसे हदन बव हितपु जनपति महिंद राजपक्ष कियनवा अमात्य स्वामीनाथन्गे योजनावकिन कैबिनेट एक एविले अमात्यवरया योजना करान्ने युद्धेन मियगिय अयटत् एलटीटी अयगे पौल्वलटत् वंदी गेविय युतु बवाय नव बदु पनत पिलिबंदव विशेषज्ञ वैद्यवरु दडि तींदुवक सिटिन बव अद मौबिम वार्ता करनवा परिपालन सेवा निलदारींगे मल्ल करे दिनगम दम्मिक रणवीर वार्ता करान्ने रुपियाल पहलोस दहसे सिट पनस दहसक दक्वा दीमनावा परिपालन सेवा निलदारींट लबिन बवाय गंपोल उडपलात प्रादेशीय सभावे गोरिया विपक्ष नायकट पपुवे अमारुव सभापति रोहले गंपोल सिट माधव बंडार सह जगत विजय सिंह वार्ता करनवा मेलंगट तोरागन्ने दिवैन पुवत पताय लसंत गातने कीत नोयार पहर गैनीम जातिक बुद्धि प्रधाने सिसर मेंडिस महतागेन प्रश्न कराय एकसिय दहाट लाइस्तुवाक नतै नीतिपतिन सनात कला जनाधिपति लेकम ओस्टीन प्रणांदु महता पवसनवा लिपि हा पारसा लक्ष दहायाक वर्जनेन तपैले हिरवे प्रियदर्शन लेनगे दिवेनेट वार्ताव गेनेने छायारूपे एक्करान्ने निशान एस्प्रियांताय दकुने इन्फ्लुएंसाव वेन पलात वलेट एई दकुने जीवित बिलिगत्ते इन्हेल दियरिय दै सकर नैन अप तोरा गान्नमा लंकादीप मुल पिटुव लंकादीपे प्रधान सिरस्थलय तिरिविहेर रजमहा विहाराधिपति कोब्बवक दम्मिंद नाहिमियंट ये रात्रिये मध्यम रात्रिये वेडि तबा तिबेनवा उन्वांसे बरपतल तुवाल लबा हंबंतोट रोहलट ऐतुलत कोट ऐति बाबा यारे रत्न रणबाहु सुजित हेवाजूलिगे मे प्रधान सिरस्थलयेन वार्ता करन्ने तंगल्ल प्रादेशीय सभावे हिटपु सभापतिवरया रोदपुटुवकिन उसावियट पेमिनिया සභාපතිවරයා සම්පත් විධාන පතිරණ මීට පෙර බ්‍රිතාන්‍ය ජාතිකයෙකු වන කුරාම් ෂේක් නමත්තා මරා දමා ඔහුගේ පෙම්වතිය දූෂණය කරන ලදයි චෝදනාවලට ලක් වී 20 අවුරුද්දක හිරදඬුවම් විඳිනවා තිල්නිද සිල්වා රංජන් කටුගම්පුල ඒ වාර්තාව ඉදිරිපත් කරන්නේ කොළඹ කුරුඳුවත්තේ සිය නිවසේට
විදුලිය හොරෙන් ලබා ගැනීමේ චෝදනාවකට වරද පිළිගත් ද්විත්ව පුරවැසි භාවය ලැබූ පුද්ගලයෙක් පිළිබඳවයි මේ වාර්තාව. ඔහුගේ නිවසේ AC යන්ත්‍ර 7යි, හීටර් 3යි, කොළඹ සුපිරි නිවසේ මාසික විදුලි බිල රුපියල් 2000යි. මනෝප්‍රිය ගුණසේකර ලංකාදීපයට වාර්තා කරනවා. මේළඟට තෝරාගන්නේ දිනමින පුවත්පතයි. ගම්වතුර නායාම් සහන දෙන්න යුරෝපා සංගමයෙන් රුපියල් 190,000ක්. දිස්ත්‍රික්ක 17ක පුද්ගලයන් 17,500කට මෙමගින් ප්‍රතිලාභ. අල්ලස් කොමිසමේ විමර්ශන නිලධාරීන්ට ඇගයින් දීමනාවක්. දිනමිනට පුවත වාර්තා කරන්නේ විජයානී එදිරිසිංහයි. පසුගිය ආණ්ඩුව ක්‍රියාත්මක කළේ අතේ නීතියයි. යහපාලන ආණ්ඩුව ක්‍රියාත්මක කරන්නේ පොතේ නීතියයි. මේ විදිහට පුවත ගෙනෙන්නේ සිතාරා සේනානි. මිහින් ලංකා රජයේ මුදල්වලට වග කියන්න කෙනෙක් නැහැ. ජනාධිපති පරීක්ෂණ කොමිසම අනාවරණය කරයි. කමනි අල්විස් දිනමිනට පුවත වාර්තා කරනවා. දැන් අප තෝරා ගන්නවා ලක්බිම මුල්පිටුව. ලොවම මවිත කරමින් ඓතිහාසික ගිවිසුමකට ට්‍රම්ප් කිම් අත්සන් තබති. නිශානි දිසානායක ගෙනේන මේ වාර්තාවෙන් දැක්වෙන්නේ බොහෝ දෙනෙක් බලාපොරොත්තු නොවූ ආකාරයට ඇමරිකානු ජනාධිපතිවරයා සහ උතුරු කොරියානු ජනාධිපතිවරයා මුණ ගැසුණා ඊයේ සිංගප්පූරුවේදී. ඔවුන් දෙදෙනා ගිවිසුමකට අත්සන් කළ බවත් මේ වාර්තාව කියනවා. තැපෑල අඩාලයි. වර්ජනය නිසා තැපෑල අඩාල වී තිබෙනවා. නමුත් වර්ජනය දිගටම ගෙන යන බව වෘත්තීය සමිති කියනවා. පද්මිනී මාතරගේ ගෙන එන වාර්තාව. ළමා ශ්‍රමිකයන් ගැන පැමිණිලි ඇත්නම් 1.9.2.9ට කියන්න ගායත්‍රී ගීගන ආරච්චි සටහන් කරන්නේ. 124ක බද්ද ගැන දිගටම කතා බහ ඇති වෙන බව පානුක රාජපක්ෂ වාර්තා කරනවා. ගිය වසරේ බන්ධනාගාරයෙන් 104 දෙනෙක් පැනගොස් ඇති බව ශානිකා මාධවී පීරිස් ලක්බිමට සටහන් කරනවා. ඉන්පසුමා උපුටා ගන්නවා වීරකේසරී පුවත්පතත්. වීරකේසරී පුවත්පතේ අද ප්‍රධාන සිරස්තලයෙන් දැක්වෙන්නේ වඩමාරච්චි ප්‍රදේශයේ ධීවර ජනතාවගේ ප්‍රශ්න. වහාම විසඳන්න ජනපති මෛත්‍රී මනෝ ගණේෂන්ගේ ඉල්ලීමකට ප්‍රතිචාර දක්වමින් කියයි වීරකේසරී මුල්පිටුව. යමුවන්නේ ඇතුළු පිටු තොරතුරු වලටයි. අශ්නි අප ප්‍රථමයෙන් උපුටා ගන්නවා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා බේරේ වැව උද්‍යානය විවෘත කරමින් දැක්වූ අදහස්. පසුගිය ආණ්ඩුව කාලයේ වගේ විවෘත කිරීම සඳහා නාස්තිකාර වියදම් දැන් නැහැ. ඉන්පසු අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතාගේ අදහස් උපුටා ගන්නේ දිනමින පුවත්පතෙන්මයි. ජනතා දේපල කොල්ල කෑ හොරු ගැන දැන් ජනතාවට හා මාධ්‍යයට අමතක වෙලා. එක දිගට නඩු අසා නිසි දඬුවම් දෙන බව ඇමති හරින් ප්‍රනාන්දු කියනවා සිතාරා සේනානී වාර්තා කරන්නේ. හිටපු ජනපති මහින්ද රාජපක්ෂ මහතා කොට්ටාවේදී දැක්වූ අදහස් උපුටා ගන්නේ ලංකාදීපයෙන්. ප්‍රධාන ඔලු දෙක එකතු වුණත් රටේ සංවර්ධනයක් සංහිලියාවක් නැහැ. නායකයෝ දෙන්න දෙපැත්තට වෙලා මරා ගන්නකොට අපිට තියෙන්නේ අත්පුඩි ගහමින් බලා ඉන්න එකයි. ආචාර්ය බන්දුල ගුණවර්ධන දක්වන අදහස් උපුටා ගන්නේ දිවයින පුවත්පතෙන්. ගිනි පොලියට ණය ගැනීමේ ලෝකවාර්තා තබා ඇත්තේ අගමැතිවරයා බව බන්දුල ගුණවර්ධන මන්ත්‍රීවරයා කියනවා. වසන්ත සමරසිංහ ජනතා විමුක්ති පෙරමුණේ වසන්ත සමරසිංහ කියන්නේ සිංගප්පූරු වෙළඳ ගිවිසුම අපේ ආර්ථිකයට අහිතකර බවයි. ලංකාවේ ආර්ථිකය සිංගප්පූරුවට හිර කරලා ඉවරයි. මේ ගිවිසුම ගැන මොකුත් නොදන්න බව ජනපතිට අගමැතිට කියන්න බැහැ. ආණ්ඩුව වැඩ කරන්නේ වගකීම් විරහිතවයි.
කම්බා හොරුන්ගේ සල්ලි අරන් ලැජ්ජා නැතිව ඇමති දූර දරන බව වසන්ත සමරසිංහ කියනවා. ඉන්පසු උපුටා ගන්නවා මහින්ද දුමින්ද දිසානායක මහතාගේ අදහස් අපි ජනාධිපතිතුමා තනි කරන්නේ නැහැ කියා දුමින්ද දිසානායක කියනවා. ජනාධිපති අගමැති පක්ෂ දෙකකින් ආවොත් අවුලක්. එක්සත් ජාතික පක්ෂ ශ්‍රීලනිප එකතුව ගම්පෙරළිය ගමට රැගෙන යන බව ඔහු කියා සිටිනවා. ඊළඟට ගෝඨාභය රාජපක්ෂ මහතා දක්වන අදහස්. රාජපක්ෂ ආණ්ඩුව හා මුස්ලිම් ප්‍රජාව අතර බේද ඇති කළේ දෙස් විදෙස් බලවේගයි. සිංහල දෙමළ මුස්ලිම් සමගියට දෙස් විදෙස් ප්‍රතිගාමී බලවේග ඉඩ දෙන්නේ නෑ. විරුද්ධවාදීන් ඉලක්ක කරගෙන යුද සමයේදී විවිධ පියවර ගත් බව කීම වැරදි. අවස්ථාවාදීන්ට අවස්ථාව නොදී ආණ්ඩුවට වැඩකිරීමට තිබූ බව මම පිළිගන්නවා. ගෝඨාභය රාජපක්ෂගේ අදහස්. ඒකාබද්ධ විපක්ෂ දෙකඩ කිරීමට රනිල් මෛත්‍රී දවල් හීන දකිනවා. එසේ පවසන්නේ ප්‍රසන්න රණතුංග මහතා. 16 කණ්ඩායමේ සැබෑ ඌමනාව මොකක්ද කියන එක ප්‍රශ්නයක්. මේ රටේ ජනතාවට මහින්ද හැර අන් සරණක් අද නැහැ. 2020 ජනාධිපතිවරණය දිනන්නේ මහින්දගේ ආශිර්වාදය හිමි තැනැත්තයි. තවත් ඇතුළු පිටුවක තොරතුරක් මවබේ පුවත්පතින් වාර්තා කරනවා. මේ 50 කෙටුම්පත මගින් ජාතික ආරක්ෂාව ස්වෛරීභාවයට පිටරැටියන්ට උකස් කරලා. ජනතාවට ද්‍රෝහි වන සියල්ලන්ට අපේ ආණ්ඩුවක් යටතේ දඬුවම් දෙනවා. විග්නේශ්වරන් සම්මත කරගන්නා යෝජනා කිසිවකට මේ ආණ්ඩුව විරුද්ධ වී නැහැ. මේ විදිහට පවසන්නේ තුෂාර දිසානායක මහතයි. කර්නල් රත්නප්‍රියට දෙමළ ජනතාව සලකපු විදිහ ලෝකයම දැක්කා. එජාපයේ සමග එකතු වී ජවිපේ 20 ගෙනෙන්නේ 13ට තිබෙන බාධා ඉවත් කරගන්නයි. රියල් අත්පිරාල් සරත් වීරසේකර මහතා පවසනවා. උපුටාගන්නේ මෞබිම ඇතුල් පිටුවකින්. ඔව් හර්ෂණී, තවත් ඇතුල් පිටුවකට යොමු වෙනවා මෞබිම පුවත්පතෙන්ම. අදහස් දක්වන්නේ මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා. විවිධ පුද්ගලයන්ගෙන් මුදල් ගන්නා දේශපාලනඥයන් ජනතා අධිකරණයට රැගෙන යා යුතුයි. ඡන්දය ප්‍රකාශ කිරීමෙන් පමණක් ඡන්දදායකයාගේ වගකීම අවසන් නැහැ. ඡන්දයේදී වියදම් කරන මුදල් ගැන හෙළි කළ යුතු බවට නීතියක් අවශ්‍යයි. නියමිත කාලයට ඡන්දය පැවැත්වීම ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක මූලිකාංගයක් බව ඔහු කියා සිටිනවා. නැවතත් මෞබිම ඇතුළු පිටුවකට යොමු වන්නේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී ප්‍රවීණ ලේඛක වික්ටර් අයිවන්ගේ අදහස් ගෙන එන්නටයි. මේ රටට පිස්සු හැදිලා නිදහස ලැබිලා අවුරුදු 20කදී එකිනෙකා මරාගන්නා අශීලාචාර රටක් වුණා. ජනාධිපතිවරයකින් රාජ්‍ය නායකයා වෙනස් කරලා මේ ප්‍රශ්නය විසඳන්න බෑ. විධායකයේ ව්‍යවස්ථා දායකය හා අධිකරණය ගඳ ගහන තත්වයට පත් වෙලා ලංකාවේ අපරාධ නඩු පැවරීම් වලදී වැරදිකරුවන් වෙන්නේ 4%ක් පමණයි. 1978න් පසු සිටි සෑම පාලකයෙකුම ජනතා දේපොළ කොල්ල කෑවා. තව දර්ශකයක් එහා මෙහා වුණොත් මේ රට ඔලොමොට්ටල මට්ටමට වැටෙන බව වික්ටර් අයිවන් මහතා කියා සිටිනවා. මේ ලිපිය සකස් කරන්නේ බණ්ඩාර මුදියන්සේ පොළොන්නරුවේ සිට. ඉන්පසුමා සිලොන් ටුඩේ පුවත්පත තෝරා ගන්නවා. සිලොන් ටුඩේ පුවත්පතේ මේ ලිපිය ප්‍රගිත් සම්පත් කරුණාතිලක සටහන් කරන්නේ. අදහස් දක්වන්නේ නියෝජ්‍ය අමාත්‍ය අශෝක් අබේසිංහ. Next presidential election, Sangha, Kumar Sangakkara has not agreed to contest. පසුපෙළ මන්ත්‍රීවරුන් කුමා සංගක්කාර 20යි 20 ජනාධිපතිවරණයට ගෙන ඒමට සැරසෙනවා දැයි
ප්‍රගීත් සම්පත් කරුණාතිලක විමසනවා. එවිට ඔබත් එහි කොටස්කරුවෙක්ද කියා විමසන කොට තමයි අශෝක් අබේසිංහ මහතා කියන්නේ කුමා සංගක්කාර ජනාධිපතිවරණයට ඉදිරිපත් වීම ගැන තවමත් කැමැත්තක් දී නැති බව සිලොන් ටුඩේ පුවත්පතේ වාර්තාව. අපාතරින් විය වූ ශ්‍රේෂ්ඨ සාහිත්‍යකරුවා සෝමවීර සේනානායකගේ අවමංගල්‍ය උත්සවයේදී තිරිකුණාමලයේ ආනන්ද අනුනාහිමියන් දැක්වූ අදහස් ගැමි රසයත් බුදු රසයත් මුල් කරගෙන සාහිත්‍ය කලාව ගොඩ නැගුවා. සෝමවීර සේනානායකයන් සිය ලේඛන කලාවෙන් සමාජය යහගුණයන්ගෙන් පෝෂණය කළා. ඉන්පසුම ඔබට දක්වනවා දිනමින පුවත්පතේ විශේෂාංග ලිපියක්. ආයේ ආයෙත් එන දඬුවම් මුදලාලි. ඔබට මතක ඇති මේ දඬුවම් මුදලාලි නැමැති පුද්ගලයා, සක්විති නැමැති පුද්ගලයාත් මිනිසුන්ගේ සල්ලි අරගෙන ඒවා කොල්ල කෑ ආකාරය. ඒ පිළිබඳ ආචාර්ය මාලක රණතිලක දක්වන අදහස් අසේල කුරුළු වංශ දිනමිනට සටහන් කරනවා. මහබැංකුවේ අනුමැතිය යටතේ පවත්වාගෙන යන මූල්‍ය ආයතනයක් සම්පූර්ණයෙන් බිඳ වැටුණහොත් මුදල් තැන්පත්කරුවන්ට යම් සහන ලබා දීමට මහබැංකුව ඉදිරිපත් වෙනවා. මෙහිදී මහබැංකුව ලබා දෙන්නේ වංචා කළ පුද්ගලයන්ගේ මුදල් නොව ජනතාවගෙන් බදු ලෙස රජය උපයාගත් මුදල් බව ආචාර්ය මාලක රණතිලක පෙන්වා දෙනවා. පසු දිවයින පුවත්පතේ පතිනි අතිරේකයට යොමු වෙනවා. වසන්තා ශ්‍රියාකාන්ති මේ අතිරේකය සකස් කරන්නේ. ඇඳුම සදාචාරය සහ නිර්වත. ආචාර්ය ප්‍රතිභා මහානාම හේවා කියන්නේ නිර්වත අපට පුරුදු කරන්නට දරන තැතක් පෙනෙන්නට තිබෙන බවයි. අපි කොහොම ඇඳත් අපේ ඇඳුම කාටවත් මොකටද තර්කය සාධාරණදැයි වසන්තා ශ්‍රියාකාන්ති විමසනවා. මනුෂානේ කොඩිතුවක්කු කියන්නේ මිනි ගෞම ඇන්ද දැන් ආච්චිලා නූතන යුවතියන්ගේ දනහිස වසන්නට තැත් කරන බවයි. ඊළඟට දිනමින පුවත්පතේ ලිවි සැරිය අතිරේකය උපුටා ගන්නවා. සංස්කරණය ඉරෝෂණී දීපිකා. උගන්වන්න ගියොත් සාහිත්‍ය විනාශයි. මෙසේ කියන්නේ මහාචාර්ය ජිනදාස දනන්සූරිය. ලිංගික තේමාවට වැඩි නැඹුරුවක් තියෙන බව නම් පේනවා. ඒක කතා කිරීමේ වැරැද්දක් නෑ. ඒත් ඒක නවකතාවකට ඇතුළත් විය යුතු අත්‍යවශ්‍යම දෙයක් බවට සැලකීම නම් වැරදි. ප්‍රියන්නාර් විජේ බණ්ඩාර දිනමිනට ඒ ලිපිය ගෙන එනවා. තරුණ නාට්‍යකරුවෙකුගේ මං කෙලින් මිනිහෙක් නැමැති නාටකය මේ මස 15 සහ 16 යන දිනවල බොරැල්ල නාමල් මාල්නී පුංචි තියටර්හි වේදිකාගත වීමට නියමිතයි. ඒ පිළිබඳ ලිපියක් උපුටා ගන්නවා අද පුවත්පතෙන්. ලිංගිකත්වය කියන දේ පුදුම මැජික් එකක්. හා බරපතල අපරාධයක් විදිහට තමයි ලංකාවේ සමාජය හිතාගෙන ඉන්නේ. අසංක සායක්කාරගේ අදහස් නිපුන් මදු මහගෙන එනවා අද පුවත්පතට. ලංකාවේ ප්‍රවීණතම ජ්‍යෙෂ්ඨතම චිත්‍ර ශිල්පියෙකු වන ජයසිරි සේමගේ ඔහුගේ චිත්‍ර ප්‍රදර්ශනයක් එළි දැක්වෙනවා. මේ චිත්‍ර ප්‍රදර්ශනය 15 වෙනිදා සිට චිත්‍ර ප්‍රදර්ශනය කරනවා. රූ අසිරිය නම් මේ ප්‍රදර්ශනය පිළිබඳ ඔහු දක්වන අදහස්. කලා භවන වහලා තියෙන කලාගාරයක් ගිනි ගණන්. නිර්මාණ එළි දක්වන්න තැනක් නැතුව චිත්‍ර ශිල්පීන් අසරණ වෙලා. ජයසිරි සේමගේගේ ප්‍රදර්ශනය 15 සහ 17 වෙනිදා දක්වා ලයනල් වෙන් කලාගාරයේදී පැවැත්වීමට නියමිතයි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.